මුදවපු කිරිත් එක්ක හින්දපු අර්ථාබල් රස බලමුද? හදන්න ඕන කරන හැමදේම ප්‍රමාණ එක්ක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ. මුලින්ම පිරිසිදු කරගත්තාල පොත ඉවත් කරලා ලොකු කෑලි හිටින්න කපා ගන්න. ඊළඟට වතුර ටික රත් වීගෙන එනකොට ඒකට ලුණු කුඩු එකතු කරලා අපි අල ටික 75ක් වෙන්න තඹ ගන්නවා. ඒ විදිහට තඹගත්ත අල ටික කහ කුඩු මිරිස් කුඩු එකතු කරලා ගානට බැද ගන්න. අල ටික බැදෙනකන් මුදෝපු කිරි පේස්ට් එක හදාගමු. පේස්ට් එක හදාගන්න කලින් කිරිවල තියෙන කැටගතිය නැති වෙන්න හැන්දකින් හොඳට මේක ක්‍රීම් එකක් වෙනකන් කවලම් කරගන්න. ඊළඟට පිළිවෙලින් කහ කුඩු මිරිස් කුඩු සූදුරු කුඩු කොත්තමල්ලි කුඩු එකතු කරලා පේස්ට් එක හදාගත්තා. අල ටික මේ ගානට බැදීගෙන ආවට පස්සේ පෑන් එකකින් අයින් කරලා ඒ පෑන් එකේම අපි සූදුරු කොටු කපා ගත්ත ලූණු අමු මිරිස් එකතු කරලා තෙම්පරාදුවක් හදාගන්නවා. ලූණු වල තියෙන අමු සුවඳ ගියාට පස්සේ අපි හදාගත්ත කිරි පේස්ට් එක එකතු කරලා පිළිවෙලින් සුදු ලුණු ඉඟුරු පේස්ට් එක ලුණු කුඩු එකතු කරනවා. කිරි වල තියෙන වතුර ගතිය මදි වගේ නම් මම වගේ වතුර පොඩ්ඩක් එකතු කරලා ඒක හිඳෙනකොට අපි බැදගත්ත අල ටික එකතු කරලා මේක හොඳට හිඳ ගන්නවා. ඔයා චපාතියක් පරාත එකක් පූරියක් කනවා නම් මේකේ හොද්ද ටිකක් තියාගන්න. එහෙම නැත්නම් ඔයා බත් කන්න මේක හදනවා නම් මේක හොඳට හිඳ ගන්න. එතකොට මේක ගොඩාක් රසයි. අවසානයේ රසයි සුවඳයි තව ටිකක් වැඩි වෙන්න ගරම් මසාලා ටිකකුත් එකතු කරන්න. ඔන්න දැන් රස බලන වෙලාව. ඔයත් උතුරු ඉන්දියානු කෑම වලට ආස කෙනෙක් නම් මේක අනිවාර්යයෙන්ම රස බලන්න. රස බලුවොත් මටත් කියන්න. ගිහින් එන්න. සුබ දවසක්.